ඔන්න අද මම 2025 විෂන් බෝඩ් එක අයින් කරලා 2026 විෂන් බෝඩ් එක හදන වීඩියෝ එකක් තමයි අරන් එන්නේ. ඉතින් මට හිතුණා ඔයාලත් එක්ක ඒක ෂෙයා කරගන්න. පොඩි පොඩි ගෝල්ස් ටිකක් තියෙනවා 2026 ඔය අපේ නංගි ඇවිල්ලා විහිළු කරන එකක්. ඉතින් මේ විදිහට මම A4 sheet දෙකකට ප්‍රින්ට් අවුට්ස් ගත්තා. ඔය විදිහට මං 25 විෂන් බෝඩ් එකේ පොඩි පොඩි ඒවා ටිකක් තමයි තිබ්බේ 25. ඒ ටික අයින් කරලා ඒ බෝඩ් එකම යූස් කරනවා 26 විෂන් බෝඩ් එකට. ඉතින් මං පොඩි ඒවා ටිකක් තමයි ඔයාලට මෙතන මේ පෙන්නන්නේ විටෙන් විටේ මොනාද මගේ ඒම් මොනාද මං කරන්න හිතන් ඉන්නේ. ඔව් හැමෝටම එහෙම හදන්න පුළුවන්. හැබැයි සමහරක් වෙලාවට ඒවා වෙන්න නැති වෙන්න පුළුවන් වෙන්න පුළුවන්. හැබැයි ඉතින් අර ඕක දකින්න දකින්න අර මොටිවේට් වෙනවා කියන එක තමයි මට නම් මගේ හිතේ තියෙන බලාපොරොත්තුව. මට හිතෙන්නේ ඒ විදිහ. ඉතින් ඔයාලටත් පුළුවන් ඔය වගේ විෂන් බෝඩ් එකක් ලස්සන විෂන් බෝඩ් එකක් හදාගන්න. අඩුම තරමේ හැමදාම ඔයාලට ඕක දකිනකොට පොඩ්ඩක් උදේට හවසට අමතක වේගෙන යන ගෝල් එකක් තියෙනවා නම් ආයෙ මතක් වෙනවා. මේ මාත් එක්ක ඇග්‍රි නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මේ විදිහට මං තැනින් තැනට මේ ෆොටෝස් ටික දාලා පරණ විෂන් බෝඩ් එක ඔය විදිහටම කන්ටිනියු කරගෙන යනවා. ඉතින් මේ විදිහට මම 2026 විෂන් බෝඩ් එක සාදා නිම කරා..